ඉතින් welcome to Yamuda YouTube channel. ඉතින් දන්නවනේ ඔයගොල්ලන්ට දෙවෙනි කොටස අරන් ඇවිල්ලා තියෙන්නේ අපේ සුපර් මාකට් ව්ලොග් එකේ. ඉතින් අපේ ලයික් පාරක් දාන්න, සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න, සබ්ස්ක්‍රයිබ් නොකරපු කවුරු හරි ඉන්නවා නම් ඉතින් ෂෙයා පාරක් දාන්න හැමෝටම දැක ගන්න. ඉතින් අපිත් එක්ක දිගටම රැඳෙන්න කියලා අපි වීඩියෝ එකට යනවා මේ අවස්ථාවේදී. ජයෙන් ජය. ඉතින් දැන් වයිෆ් මට එනකොට කිව්වා ලූණු කිලෝ එකක් අරන් එන්න කියලා. මං ඔයගොල්ලන්ට ලූණු වල ප්‍රයිසස් නිකන් පෙන්නන්නම්. මේ තියෙනවා පේනවා ඇති. මෙතන තියෙනවා රෙඩ් අනියන් කියලා 2.95 රියල්. පේනවා ඇති. අනියන්ස් තියෙනවා. පොටෑටෝ නම් ඔයගොල්ලන්ට අපි ඉන්ට්‍රොඩියුස් කරලා දුන්නා 2.95 රියල්. ටොමැටෝ එකයි සත විසිපහයි. ඉතින් මෙතනත් අනියන් තියෙනවා. හැබැයි මේ අනියන් බ්‍රෑන්ඩ් එක වෙනස්. පේනවද? මේක ඇවිල්ලා ටර්කි, මේක ඇවිල්ලා ඉන්දියන් එක 8.95 රියල්. ඉතින් අපි ගාව තව තියෙනවා මේගොල්ලෝ විකුණන ග්‍රෑන්ඩ් හයිප් එක මොනවද මේ ලෙමන් රියල් තුනයි සත අනූපහයි. ආයෙ තියෙනවා ඔරෙන්ජ්, මෙන්න තියෙන ඔරෙන්ජ් කීයද 2.95 රියල්. So papaya, this is Indian, na? No, Saudi papaya. So see, Saudi Arabia they are planting papaya also. 3.95 riyal. The 1 kilogram papaya 3.95 riyal. ඉතින් සෞදි අරබියා වලට කට්ටිය බයයි. සෞදි අරබියා වලට සමහරක් අය හොඳ කියනවා. සෞදි අරබියා වල දන්න අය දන්නවා. ඇත්තටම සෞදි අරබියා කියන්නේ සුපිරි රටක්, හොඳ රටක්. ඔයගොල්ලන්ට මනි සේව් කරන්න, ඔයගොල්ලන්ට දෙයක් කරගන්න පුළුවන් හොඳ රටක්. ඉතින් මෙන්න තියෙනවා ඇපල්, මෙන්න තියෙනවා ඇපල්. කීයද ලංකාවේ මිනිස්සුන්ට කන්නත් හරි අමාරු දෙයක්. රියල් පහයි සත හතලිස් පහයි. මම ඉතින් ලංකාවේ මිනිස්සුන්ට කන්න හරි අමාරු දෙයක් කියන්නේ ඇත්තටම ලංකාවේ ඇපල් ගෙඩියක් වෙනවනේ රුපියල් 400ක් විතර. මෙතන ඇපල් කිලෝ එකම රුපියල් 400යි. තේරුණානේ ලංකාවේ සිටුේෂන් එක. ඉතින් අපි අපේ රටට ගොඩක් ආදරෙයි, සෞදි අරාබිය ඉන්දියාට. ඉතින් ඔය සියලු දේම වෙනස් වෙයි කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඒක පැත්තකින් දාමු. ආරාධනා කරනවා එන්න ග්‍රෑන්ඩ් හයිපර් සුල්තානා. ලොකේෂන් එක බලන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ මං දාලා තියෙයි. ඉතින් ඕගොල්ලන්ට මේ ප්‍රයිස් වලට මේ බඩු වලට ගන්න ඕන නම් ඕගොල්ලන්ට එන්න වෙනවා. මේ අල්මරයි කියන එක තමයි සෞදි අරාබියා වල තියෙන හොඳම ප්‍රොඩක්ට් එක කිරි ඩේරි නිෂ්පාදන වලට. ඉතින් මෙන්න පේනවනේ 46 රියල් 1 liter fat milk. ඒ කියන්නේ යොදය සහිත බොටල් 12ක් ලීටර් එකේ බොටල් 12ක් රියල් 46යි. ඒ කියන්නේ 12 liters milk මේගොල්ලෝ දෙනවා for the 46 riyal. මේ තියෙනවා chicken, fresh chicken අපි ඔයගොල්ලන්ට කිව්වා. මේකේ විශේෂත්වයක් තියෙනවා මේ chicken එකත් ඔයාට මේ ස්කින් එක රිමූව් කරලා කපලා ඔක්කොම කරලා තමයි මේ චිකන් එක ඔයගොල්ලන්ට මෙතනට බාර දුන්නාම චිකන් එක ඒගොල්ලෝ ස්කින් රිමූව් කරලා කපලා ඔක්කොම කරලා දෙනවා. එතකොට මේ ඇවිල්ලා මේකට අපි කියනවා සිංහලෙන් වැලිබු රියල් හතරයි සත පනහයි. ඉතින් ඒ වගේ ඔයගොල්ලන්ට මේක නම් මං දන්නේ නෑ. මේකෙත් ප්‍රයිස් එක රියල් 4යි ගාණක්. මේ වගේ ඔයාලට චිකන් වල වෙනම පාර්ට්ස් ගන්න තියෙනවා. මේක තයි එක, බ්‍රෙස්ට් එක, again thigh, drumstick, whole chicken, and මෙතන තියෙනවා ඔයගොල්ලන්ට fresh chicken parts with skins the 9.50 riyal. මේක තියෙනවා රියල් දාහතරයි සත අනූපහක්. ඉතින් මෙතන එක එක ප්‍රොඩක්ට්ස් තියෙනවා චිකන් වලම ප්‍රොඩක්ට්ස් සෑහෙන තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති පාට පාට බෑග්ස් වල. ඒ කියන්නේ බ්‍රෑන්ඩ්ස් කිහිපයකින් තියෙනවා. ඉතින් ඔක්කොම කොහොමද නෝමලි රියල් පහළොවයි දාහතරයි. ඉතින් මේක ඔයගොල්ලන්ට ප්‍රයිස් චෙක් කරලා ගන්න පුළුවන්. දැන් මේ වගේ පැකට් එකකින් ගත්තොත් මේකේ ඩ්‍රම් ස්ටික් විතරයි තියෙන්නේ රියල් නවය සත පනහයි. ඉතින් ඔයගොල්ලන්ට පේනවනේ තනිකර මේ තියෙන්නේ චිකන් බිත්තර, බිත්තරත් අපි බැලුවා රියල් දහතුනයි සත අනූපහකට. එතකොට මෙතනට ආවම අපිට තව මොනවද තියෙන්නේ මේ? මේ ඇවිල්ලා අර සීට් එක තියෙන්නේ මේ මොනවද මේකට කියන්නේ සමූසා සම්බෝසා. මේ සීට් එකෙන් තමයි මේ ඔයාට සීට් එක අරගෙන දැන්ට මැද්ද ෆිල් කරලා හදලා ගන්න පුළුවන්. ඉතින් මේකත් මේ සීට් එක ඔෆර් එකක් යනවා 26 රියාල් වලට. So Grand Hyper is giving grand offers, huh? Yeah. They are giving the grand offer. Their name also Grand Hyper and they are giving also grand offers. ඉතින් අපි ෆුඩ් කෝනර් එකට යමු. මොනවද තියෙන්නේ? පෆ් තියෙනවා, චිකන් පෆ් 2.50 රියාල්. Egg puff 2 riyal. This is samosa. How much? 1 riyal, 2 riyal, 150. 150 for the samosa and rolls also. Rolls is 2 riyal. මේ here we have the price list. මෙන්න තියෙනවා සමෝසා chicken banana fry ඈ. ඔන්න ඔය වගේ අයිටම් ගොඩක් මෙතන තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේකට ආවොත් නිකන් විතරක් නෙමෙයි ෂොපින් කරලා 1 රියල් ඈ. ඉතින් අපිට මේගොල්ලෝ ටී එකක් දෙන්න ඉන්වයිට් අපිට ඉන්වයිට් කරා ටී එකක් බොන්න කියලා. ඉතින් මෙන්න මං ඔයගොල්ලන්ට කිව්වනේ ඉන්දියන්ස් අය ගොඩක් මේ ටී එක හදන්නේ අර මිල්ක් යූස් කරලා. ඉතින් ඒගොල්ලන්ට මාර වටිනවා අර අතන තියෙන මේ මිල්ක් බොක්ස් එක රියාල් 46ට එතන. ඉතින් ඔන්න අපි එනවා දැන් ඇඳුම් තියෙන පැත්තට තමයි එන්නේ. විශේෂයෙන්ම ඔයගොල්ලන්ට පෙන්වන්න දෙයක් තියෙනවා, පේනවද දන්නේ නෑ. අපි ළඟට ගිහිල්ලා බලමු. Buy two get one free. So for this one, buy two get one free? Yeah. For this shirts, huh? ඉතින් මට සපෝට් එකට ඉන්න එක්කෙනා එයා දන්නේ නෑ කිව්වා හරියටම. මේක මං හිතුවේ මේ සෙක්ෂන් එක බාර එක්කෙනෙක් ඉන්නවා. ඉතින් අපි එයා ආවම ආමු මේකෙන් දෙකක් ගත්තොත් ඇත්තටම එකක් නොමිලේද කියලා. ඉතින් අපි බලමු එකක් කීයක් වෙනවද කියලා. මේකේ price, කොහෙද price? මේ ප්‍රයිස් එකත් හොයාගන්න නැහැ. ඉතින් මේක විශේෂයෙන්ම කියන්න ඕනේ මේ හැම ප්‍රොඩක්ට් එකකටම buy two get one free offer එකක් යනවා. ඒක පට්ටම දෙකක් ගත්තොත් එකක් නොමිලේ. ඉතින් ඔයගොල්ලන්ට ලස්සන ෂර්ට්ස් තියෙනවා. ඉතින් මේක ඇවිල්ලා ග්‍රෑන්ඩ් හයිපර් මාකට් එකක්. ඉතින් ඔයගොල්ලන්ට ෆුඩ් අයිටම්, අර වගේ කෑම, එතකොට මේ වගේ ක්ලෝත්ස් අයිටම්, සපත්තු, මේ ජැකට් එකට මං හරි කැමතියි. Brother, how much is this one? This one 69 riyal. 59 riyal. Yeah. ඒ කියන්නේ මේක, no, can you take your hand? Can you remove your hand? 59 riyal. ඉතින් so if you buy two items in this section, they are giving one item free. This one? Yeah, this also that offer. This one also for that offer. This is 25 riyal. T-shirts. මේකත් තියෙනවා. මේක 49යි. මේක 49 ඔයගොල්ලන්ට හරියට පැහැදිලිව පේන්නේ. ඉතින් මේ වගේ ලස්සන ලස්සන අයිටම් ටිකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ ලස්සන අයිටම්ස් This ටිකක් offer තියෙනවා. not included in the ways. Okay. මේගොල්ලෝ කියනවා මේ buy two get one free offer එක මේ හැම අයිටම් එකකටම තියෙනවා. හැබැයි අන්ඩර්වෙයාර් සෙක්ෂන් එකට ඒ ඔෆර් එක දෙන්නේ නෑ කියලා. ඉතින් මෙතන තියෙනවා Also footwear. Not included. Not included, buy two get one offer not included. This. ඉතින් මේගොල්ලෝ මෙතන මෙන්ෂන් කරලා තියෙනවා, මම මේක දැනුම දැක්කේ buy two get one offer not included Not for this. this section also. Shoe. Footwear also provide that offer, buy two get one. For the shoes. They are providing. Yeah. ඒ කියන්නේ මේ සපත්තු වලට දෙනවා, අතන සොක්ස් වලට තමයි නැත්තේ. සපත්තු වලටත් මේකෙන් මේක රියල් 109ක්, මේකෙන් දෙකක් ගත්තොත්, so if I buy two items. Yeah. Not same. Yeah. Like these two items. Yeah. You are giving this one free, yeah? Free, yeah. ඒ කියන්නේ ඔයා මේ දෙක ගත්තොත් මේක ෆ්‍රී. ඒ කියන්නේ ඔයාට ඕනම දෙකක් ගන්න පුළුවන්, ඕනම එකක් නොමිලේ දෙනවා. එතකොට මේ පොඩි ළමයිගේ ඇඳුම් තියෙනවා. මේවලත් මිල බලමු අපි. රියල් 20යි. තව මෙතන තියෙන අපේ ග්ලව්සස්, අත් ග්ලව්සස් තියෙනවා. මේවා මම හිතන්නේ ලේඩීස් අයට වගේ. ෂූස් තියෙනවා. සෙරප්පු තියෙනවා. ඉතින් මේ සෙරප්පුවක් කීයද මේක රියල් 59ක් වෙනවා. මේක රියල් 45ක් වෙනවා. මේක 59යි. බලමු. මේක රියල් 25යි මේ සෙරප්පු දෙක. Buy two, get one. Yeah. මෙතන 70 රියල්ස් තියෙනවා. 70 රියල්ස් තියෙන නේ 70 රියල්ස් වලට සපත්තුවක් තියෙනවා සපත්තු දෙකක්. මෙතන ට්‍රවුසර්ස් තියෙනවා. ඔයගොල්ලන් ඉතින් කැමති ඇඳුමක් කැමති සිලෙක්ෂන් එකක් ඔයගොල්ලන්ට පේනවා ඇති. මෙන්න මේ විදියට තියෙනවා රියල් 76යි රියල් 49යි රියල් 25යි 35යි ඒ වගේ ගණන් වලට ඔයාලට ඉතින් ඕනම අයිටම් එකක් ගන්න පුළුවන්. It's not included. Not included. මේකටත් this is මේක ඇවිල්ලා ඔෆිස් ෂර්ට්ස් තියෙන්නේ. බෙල්ට්ස් එහෙම කැප්ස් එහෙම තියෙනවා. මේකටත් ඔෆර් එක not include. So මේ වගේ අයිටම් ටිකක් තියෙනවා ඔෆිස් ෂර්ට්ස් වගේ. ඉතින් මෙතන කැප්ස් තියෙනවා. ඉතින් මෙතනට ආවහම ඔයගොල්ලන්ට තව ෂර්ට්ස් වගේක් තියෙනවා. මේ වලට ඔෆර් එකක් නැහැ. හැබැයි චීප් ප්‍රයිස් වලට තියෙනවා. මේක 119ක් තමයි. 119 riyal. Yeah, 119 riyal traveling bag. මේක same price. මේක 199යි. 155යි. මේක 165යි. එතකොට ඔයගොල්ලන්ට බොටම්ස් තියෙනවා. අපි බලමු බොටම් එකක් කීයද කියලා. රියල් 39යි. මේ කලිසම 39 රියල්ස්. ඉතින් හොඳ ඇඳුම් කලෙක්ෂන් එකකුත් තියෙනවා. සාමාන්‍යයෙන් හොඳ කලෙක්ෂන් එකක් තියෙනවා. එතකොට ස්කූල් ළමයින්ට මෙතන තියෙනවා හොත් බෑග්. එතකොට පෑන් පැන්සල් තියෙනවා. ප්ලාස්ටික් ගම්, අඩි රූල්. මෙතන තියෙනවා පොත්. කීයද මේ පොතක්? රියල් හතරයි සත පනහයි. මෙහෙ මං හිතේ ඇරබික් පොත් තියෙන්නේ අනිත් පැත්තට තමයි ඇත්තේ. ඔව්. නෑ මේක අනිත් පැත්තට නෙමෙයි. මේක හරි පැත්තට තියෙන මං හිතේ ඉන්දියන් බුක් එකක් වෙන්න ඇති.. මේ වගේ අයිටම් ගොඩක් තියෙනවා. පොඩි ළමයිගේ ඩොක්ටර් කිට්ස්, කිචන් කිට්, තුවක්කු ඔය වගේ ගොඩක් තියෙනවා. මෙන්න තියෙන මෙතන ස්ලිප් එක. මෙතන තියෙනවා buy two get one free offer එක මෙතනට ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. එතන අපි බලමු මේක කීයද කියලා නිකන්. ඔව්, රියල් 15යි. රියල් 15යි සෙරප්පු දෙකක් ගත්තොත් එකක් නොමිලේ. මේක හොඳ තික්නස් එකක් තියෙන ස්ලිප් එකක්. You can go to electronic. Yeah, electronic section. ඉතින් ඔයගොල්ලෝ හැමෝම කැමති, මමත් කැමතිම ඉලෙක්ට්‍රොනික් සෙක්ෂන් එක අපේ ඊළඟ කොටසෙන් ඔයගොල්ලන්ට අරන් එනවා. මොකද මේක පැයකට වැඩි යන ඔක්කොම එකට දාන්න ගියොත් දැන් අපේ මේ දෙවෙනි කොටස. ඉතින් තුන්වෙනි කොටසෙන් මං ඔයගොල්ලන්ට මේ වීඩියෝ සෙක්ෂන් එක ඉවර කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපේ තුන්වෙනි කොටස අනිවාර්යෙන්ම බලන්න කියන ගමන් මේකට ලයික් පාරක් දාලා, ෂෙයා පාරක් දාලා, සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාගෙන යමු. ඉතින් හැමෝටම ජයෙන් ජයම වේවා. යමුද.